දන්නේ නෑ මේ මට යාළුවෙක් මොනවා හරි ගෙනත් දෙයි කියලා මේ නෝට්ස් වගේ. අනේ මං දන්නේ නෑ. ඔව්, එයා තමයි දෙන්නේ කියලා අද අම්මා වරුන්ගේ දිනය නිසා එයාට ඔයා මතක් වෙනවා කියලා. හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනේ. හරි අනේ thank you. මං දුවට කතා කරන්න. අපිටත් සතුටුයි ඒ වගේ කෙනෙක් ඉතින් නේද? අද කාලේ අනේ නෑ ඔව් මං මගේ දුවට වගේම එයාට ආදරේ. ඒක තමයි එයා කිව්වා. අම්මාවරුන්ගේ දිනය දවසේ අපිවත් සංවේදී කරපු මේ අම්මට මේ ගිෆ්ට් එක එව්වේ එයාගේ ලේලි. ලේලි කිව්වොත් මං වැරදි. එයා එයාගෙම දුවෙක්. දන්නවද මොකද්ද වෙන්නේ කියලා? අද අම්මාවරුන්ගේ දිනයනේ. ඉතින් ලේලි තමයි එව්වේ. අනේ. ලේලි නෙමෙයි දුව දුව නේද? දුව. අයියෝ මට මේ කිව්වා මං දන්නේ නෑ මේ මට යාළුවෙක් මොනවා හරි ගෙනත් දෙයි කියලා මේ නෝට්ස් වගේ. අනේ මං දන්නේ නෑ. ඔව්, එයා තමයි දෙන්නේ කියලා අද අම්මාවරුන්ගේ දිනය නිසා එයාට ඔයා මතක් වෙනවා කියලා. හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනේ. හරි අනේ thank you.